ආයුබෝවන් කියලා අදත් Dream Lines channel එකට ඔයගොල්ලෝ ආදරෙන් පිළිගන්නවා. හුඟක් අය තමන්ගේ ව්‍යාපාරික සහ යෝජනා අවස්ථා වෙනුවෙනුත් අපේ channel එකත් එකතු වෙලා ඉන්නවා. ඉතින් අපි අද ඒ වගේ අවස්ථාවක් ඔයගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන්නේ. සංචාරක ව්‍යාපාරයකට ඉතා වටිනා ඉඩමක් මේක. මේ ඉඩමෙන් ඔයගොල්ලන්ට ආයෝජනයට ලොකු අවස්ථාවක් උදා වෙනවා. බිස්නස් පිළිබඳ යම්කිසි අවබෝධයක් තියෙන කෙනෙකුට සංචාරක ව්‍යාපාරය පිළිබඳව. ඉතින් සංචාරක ව්‍යාපාරේ විවිධ පැතිකඩයන් යනවා. එතකොට ඒ නිසා මේ ඉඩම පාවිච්චි කරලා, මේ ගේ පාවිච්චි කරලා තමන්ගේ ධනය වත්කම් වැඩි කර ගැනීමේ හැකියාව තියෙනවා. මොකද සංචාරක ව්‍යාපාරය ගොඩාක් අංශවලට පැතිරෙනවා. මේ ඕගොල්ලන්ට අරන් ඇවිල්ලා තියෙන ඉඩම පිහිටලා තියෙන්නේ අම්බලන්ගොඩ හික්කඩුව අතර වෙරළට ඉතාම ආසන්නයෙන් මේ ඔයගොල්ලන්ට සිතියම දිස් වෙන්නේ. ඇත්තටම නිරවුල් ඔප්පු සහිතයි ඔයගොල්ලන්ට දිස් වෙන්නේ ඒ ගේ මේ දැන්. කොළඹ ගාල්ල ප්‍රධාන පාරේ ඉඳලා මීටර් 45ක වගේ දුරක් තියෙන්නේ. මාදම්පේ වෙරළට ගත්තොත් මීටර් 90යි. මීටර් 90යි වෙරළට තියෙන්නේ. ප්‍රාදේශීය ලේකම් කාර්යාලයට මීටර් 110ක් විතර තියෙනවා. මාදම්පේ වැවට මීටර් 500යි. මාදම්පේ වැවටත් මීටර් 500යි. අර අකුරළ වෙරළට කිලෝමීටර් දෙකමාරක විතර දුරක් තියෙන්නේ. විශේෂයෙන් ඕෂන් බ්‍රීස් හික්කා කියන හෝටලයට මීටර් 250ක් විතර දුරක් තියෙන්නේ. ඉතින් ඉහළ පෙළේ සංචාරක ආකර්ෂණය සහිත ප්‍රදේශයක් මේක. අම්බලන්ගොඩ නගරයට කිලෝමීටර් එකහමාරක වගේ දුරක් තියෙන මේ අතුරත දර්ශන දිස් වෙන්නේ මේ ගෙදර ඕගොල්ලන්ට. තෙමාල් හෝටලයක් තියෙනවා මේකට මායිම්ම. ඉඩමේ ප්‍රමාණය පර්චේස් 36.75යි. එතකොට ස්ථානය තමයි මාදම්පාගම අම්බලන්ගොඩ සහ හික්කඩුව අතර. මේකේ ටිකක් පරණයි. නමුත් මේක මොඩිෆයි කරලා සංචාරක ව්‍යාපාරයකට ඉතාම මැනවින් සකස් කරගන්න පුළුවන්. බියර් ගාඩන් එකකට පුළුවන්. එතකොට ටුවරිස්ට්ලාට බුකින් වෙනුවෙන් දාගන්න පුළුවන්. ඉවෙන්ට්ස් ඇරේන්ජ් කරගන්න පුළුවන් හැකියාව තියෙන. ඉතින් ඔයගොල්ලන්ට මේ විස්තර නැවතත් පළ කරනවා. හිමිකරුගේ නම්බර් එක දිස් වෙනවා මෙතන. හිමිකරු විසින් මේකට කෝටි දෙකක මිලක් මේ වෙනුවෙන් අපේක්ෂා කරනවා. කෝටි දෙකක් මිල ගණන් සාකච්ඡා කරගැනීමේ හැකියාව තියෙනවා. කෙලින්ම හිමිකරු මෙතන ඉන්නේ. මෙතන කමිෂන් අපි තියන්නේ නෑ. ඔයගොල්ලෝ දන්නවා අපි හැම වෙලේම තැරවුකාර විදිහට වැඩ කරන්නේ නෑ. අපි කෙලින්ම හිමිකරුගේ නම්බර් එකම අරගෙන දෙන්න තමයි ඔයගොල්ලන්ට උත්සාහ කරන්නේ. හිමිකරුට කතා කරන්න ඕගොල්ලන්ගේ ගණන් ඉදිරිපත් කරන්න. ඉතින් මේ වගේ ආයෝජන අවස්ථාවන් සහිත ගොඩක් දේවල් අපේ channel එකේ ඉදිරිපත් වෙලා තියෙනවා. අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපි subscribe කරන්න, like එකක් දාන්න. මේ වීඩියෝස් ඔයගොල්ලන් යාළුවොත් එක්ක share කරන්න. ගොඩක් ස්තුතියි හැමෝටම එහෙනම්.